ඊයේ දිනේ ජනතා අයිතියට පත් කළ යාපනයේ ජාත්‍යන්තර ගුවන්තොටුපළ සම්බන්ධව අසත්‍ය ප්‍රචාර සමාජගත වී ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී පාලිත රංගේ බණ්ඩාර පවසනවා. අද කොළඹදී මාධ්‍ය හමුවකට එක්වමින් ඔහු මේ බව කියා සිටියා. ජාත්‍යන්තර ගුවන්තොටුපළක් විදිහට ජනතා අයිතියට පවරලා පැය 24 කාල පරිච්ඡේද ගෙවිලා නැති මේ මොහොත. ගුවන්තොටුපළේ නාමපූර්වේ උණින්ම ද්‍රවිඩ භාෂාවෙන් තියෙන එක සඳහන් කරලා සමාජ මාධ්‍ය ජාලවල විවිධ දේවල් කතා කරලා තිබුණා. මේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව නොදන්නා උදවිය මේවා පිළිබඳව විවිධ දේවල් කතා කරනවා. අපේ රටේ රාජ්‍ය භාෂාව විදියට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් සිංහල සහ ද්‍රවිඩ භාෂාව සඳහන් කරලා තියෙන අතර වැඩිපුර ද්‍රවිඩ ජනතාව ඉන්න ප්‍රදේශවල ද්‍රවිඩ භාෂාව පළමුවත්, වැඩිපුර සිංහල ජනතාව ඉන්න ප්‍රදේශවල සිංහල භාෂාව ප්‍රමුඛවත් කටයුතු කිරීමට තමයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් ඊට අනුකූල පදනම නැතම් බලය. ඒවාගේ මේ ජාතියන්තර ගුවන්තොටුපළ යාපනය සකස් කිරීම පිළිබඳව ද්‍රවිඩ මිනිසුන්ට දෝෂාරෝපණය කරමින්, එක්සත් ජාතික පක්ෂයට දෝෂාරෝපණය කරමින් විවිධ ප්‍රවෘත්ති විවිධ කතා එක එක්කෙනා පාල කරලා තියෙනවා. ජාතියන්තර ගුවන්තොටුපළ සකස් කිරීම තුළ ඇතිවන මේ සමාජයට ඇතිවන වාසි දිහා කවුරුවත් බැලුවේ, යාපනයේ ජනතාවට නැත්තම් උතුරේ ජනතාවට වෙන පීඩනය ගැන බැලුවේ නැහැ. කිලිනොච්චේ, මන්නාරම, වවුනියාව ආදී ප්‍රදේශවල ඉඳලා ජනතාව එන්න ඕන ගුවන්තොටුපළට එන්න කටුනායකට. පැයක 6ක විතර කාල පරිච්ඡේදයක් අවම වශයෙන් ඒ ජනතාව මහමග ගමන් කරන්නට ඕන. චෙන්නයි වලට යන පුද්ගලයෙක්, එහෙම නැත්නම් ඉන්දියාවට යන පුද්ගලයෙක් යාපනයේ ඉඳලා කොළඹට කටුනායකට එන්න පැය 6ක් මහපාරේ යනකොට ගුවනින් විනාඩි 45න් පැයෙන් චෙන්නයි වලට ගිහිල්ලා අවසානයි කටුනායක ඉඳලා. නවදීල්ලිට පැය 3-3යි කාලයක් ඇතුළත ගිහිල්ලා අවසානයි. එහෙනම් යාපනයේ ඉඳලා ගුවන්තොටුපළට එන්න විතර පැය 6කට වැඩි කාලයක් ගත කරනවා. එහෙනම් ඒගොල්ලෝ ද්‍රවිඩ භාෂාව හින්දු ආගම අදහන උදවිය වශයෙන් ඒ ද්‍රවිඩ ඌ පලියෙන්ම ඒගොල්ලෝ ඒ පීඩාව විඳින්න සුදුසුද? ඉතින් අපි බලන්නේ සියලු සත්වයේ දිහා බුදුරජාණන් වහන්සේ බලපු විදිහට. අන්න ඒ නිසා තමයි සියලුම උදවිය වෙනුවෙන් පහසුකම් නිර්මාණය කරමින් සංවර්ධනය ගෙන යාමට